ඔබට ජීවත් වෙන්න ආසාවක් තියෙනම නම් මේ නම කවදාවත් යාගේ මූණට කියන්න එපා. බග්සි. නිව්යෝක් පාතාලේ හිටපු භයානකම මැරයාට හැමෝම කිව්වේ බග්සි කියලා. ඒකේ තේරුම පිස්සා නැත්තම් කෘමියා කියන එක. හැබැයි යාගේ මූණට ඒ නම කියන්න තරම් කොන්දපණ තියෙන කෙනෙක් මුළු නිව්යෝක් නගරේම හිටියේ නෑ. මොකද එහෙම කිව්වොත් ඊළඟ තට්පරේ එතන මිනිහක් වැටෙනවා ස්ථිරයි. මේ කියන්නේ මිනිමරුවෙක් ගැන. හැබැයි සාමාන්‍ය මිනිමරුවෙක් ගැන නෙවෙයි. අද ලෝකයේ විනෝදයේ අගනුවර වන ලස් වේගස් නගරය නිර්මාණය කළ ඉතිහාසයේ එතෙක් මෙතෙක් බිහි වූ කඩ වසම්ම සහ දරුණුතම අපරාධකරුවා ගැනයි. ඔහුගේ නම බෙන්ජමින් සීගල්. බෙන්ජමින් සීගල් ඉපදුනේ 1906 දී නිව්යෝක් නගරයේ ඉතාමි දුප්පත් පැල්පත් පේලියක. යුදෙව් ජාතිකයෙක් වූ ඔහු කුඩා කාලයේම ඉගෙනීම අතහැරියා. ඔහු Tamanගේ අපරාධ ජීවිතය පටන් ගත්තේ වයස අවුරුදු 14 දී. ඒ නිව්යෝක් පාරවල් වල බඩු විකුණන අහිංසක මිනිස්සුන්ගෙන් පුෂ්කාට් පෙඩ්ලර්ස් කියන කප්පම් ගැනීමෙන්. කවුරු හරි කප්පම් දෙන්න බෑ කිව්වොත් බෙන්ජමින් කලේ භූමි තෙල් වක් කරලා ඒ කරත්තේ ගිනි තියන එකයි. ඔහුට තරහ ගියාමේ හැසිරෙන වියරු ස්වභාවය නිසාම පොලිසිය සහ මිතුරන් ඔහුට බග්සි හෙවත් පිස්සා කියන නම පට බැන්දා. නමුත් ඔහු ඒ නමට කොච්චර වෛර කළාද කියනව නම් කවුරු හරි ඔහුගේ මූණට බග්සි කිව්වොත් ඒ පුද්ගලයාට එතනින් එහාට ජීවත් වෙන්න ලැබුණේ නෑ. බග්සිගේ ජීවිතය වෙනස් වුණේ ඔහුට මය ලෑන්ස්කි නැමැති පාතාල මොලකරු මුණ ගැසීමෙන් පසුවයි. ලෑන්ස්කි සැලසුම් හදනකොට බග්සි ඒව ක්‍රියාත්මක කළා. ඔවුන් දෙදෙනා එකතු වී ඇමරිකාවේ ප්‍රථම වතාවට කුලියට මිනීමරණ සංවිධානයක් පිහිටවා ගත්තා. එය හැඳින්වුවේ මර්ඩර් ඉන්ක් හෙවත් මිනීමැරුම් සමාගම නමින්. මේකේ රස්සාව වුණේ මාෆියාවට විරුද්ධ වෙන ඕනම කෙනෙක්ව මුදලට ඝාතනය කිරීමයි. බග්සි කොච්චර දක්ෂ වෙඩික්කරුවෙක්ද කියනව නම් ඔහු අතින් කී දෙනෙක් මැරුණාද කියන එකට අදටත් නිශ්චිත ගණන් බැලීමක් නෑ. වයස අවුරුදු 20 ගණන් වන විට බග්සි නිව්යෝක් නගරයේ ප්‍රබලම චරිතයක් බවට පත් වුණා. නමුත් පොලිසිය ඇස ඔහු වෙත යොමු වීමත් එක්ක මාෆියා නායකින් තීරණය කළා බග්සිව නිව්යෝක් වලින් ඉවත් කරන්න. ඔවුන් ඔහුව යවවා ඇමරිකාවේ අනිත් කෙළවරට, ඒ කියන්නේ කැලිෆෝනියාවට, රත්තරන් සහ සිනමාව තියෙන ලෝකයට. බග්සි හිතුවේ ඔහු යන්නේ රජ වෙන්න කියලා. නමුත් ඔහු දැනගෙන හිටියේ නෑ මේ ගමන ඔහුගේ අවසානීය බව. කැලිෆෝනියාවට ගිය බග්සි සීගල් සාමාන්‍ය අපරාධකරුවෙක් වගේ හැසිරුණේ නෑ. ඔහුට ඕන වුණේ හොලිවුඩ් තරුවක් වගේ ජීවත් වෙන්න. ඔහු ඊටාම මිල අධික ඇඳුම් මැන්දා. ෆ්‍රැන්ක් සිනාත්‍රා, ක්ලාක් ගේබල් වගේ ලෝක ප්‍රසිද්ධ නළුවන් ඔහුගේ හොඳම මිතුරන් වුණා. ඔහු තමන්ගේ රූපය ගැන කොච්චර වද වුණාද කියනවනම් ඔහු රැට නිදාගත්තේ මුහුණේ ආලේපන ගාගෙන. නමුත් මේ ලස්සන මුහුණ පිටපස්සේ හිටියේ භයානක මිනීමරුවෙක්. වරක් ඔහු ඉතාලියට ගිය ගමනකදී අහම්බෙන් හිට්ලර්ගේ මිතුරන් වූ මුසෝලිනි සහ ගෝරින්ව මුණ ගැසුණු බවත් බග්සි ඔවුන්ව මරා දැමීමට උත්සාහ කළ බවත් ඉතිහාසයේ සඳහන් වෙනවා. ඔහුගේ පෙම්වතිය වූ කවුන්ටස් ඩොරති ඔහුව නතර නොකළා නම් බග්සි අතින් එදා ලෝක ඉතිහාසය වෙනස් වෙන්න තිබුණා. මෙය තමයි බග්සිගේ චරිතයේ තිබුණු අනපේක්ෂිත බව. 1945 දී බග්සිගේ ඇස යොමුනේ නෙවාඩා ප්‍රාන්තයේ තිබුණු පාලු කාන්තාරයකට. එතන නම ලස් වේගස්. ඒ කාලේ එතන තිබුණේ දූවිලි සහ පුංචි කැසිනෝ ශාලා කිහිපයක් විතරයි. නමුත් බග්සි දැක්කා සිහිනයක්. ඔහු තීරණය කළා මේ කාන්තාරය මැද ලෝකයේ සුඛෝපභෝගීම හෝටලය හදන්න. මේ ව්‍යාපෘතිය මුලින්ම පටන් ගත්තේ බිලි විල්කර්සන් කියන ව්‍යාපාරිකයා. නමුත් බිලිට සල්ලි මදි වුණා. බග්සි කලේ මාෆියාවේ සල්ලි බලය පාවිච්චි කරලා බිලීව ව්‍යාපාරයෙන් එළියට දාලා මුළු ව්‍යාපෘතියම තමන්ගේ අතට ගත්ත එකයි. ඔහු මේ හෝටලයට නම තිබ්බේ The Flamingo කියලා. ඒ ඔහුගේ අලුත් පෙම්වතිය වූ වර්ජීනියා හිල්ට සුරතලයට කියන නමයි. ඇගේ කකුල් දිග නිසා ඔහු ඇයට ඒ නම පාවිච්චි කළා. බග්සි හිතුවේ ඔහු මේ හදන්නේ තමන්ගේම රාජධානියක් කියලා. ඔහු බැංකුවලින් නානගත්තේ නැහැ. ඔහු මේ හෝටලේ හදන්න සල්ලි ගත්තේ නිව්යෝක් වල හිටපු දරුණුම මාෆියා නායකයින්ගෙන්. එය තමයි ඔහු ජීවිතේ ගත්තු මෝඩම තීරණය. ෆ්ලැමින්ගෝ හෝටලය හදන්න පටන් ගත්තේ ඩොලර් මිලියන 1.5ක ඇස්තමේන්තුවකින්. නමුත් බග්සි සීගල්ට ව්‍යාපාර ගැන දැනුමක් තිබුණේ නැහැ. ඔහු හෝටලයේ සෑම කාමරයකටම වෙනම නාන කාමර, පිටරටින් ගෙන වූ කිරිගරුඬ සහ සුකෝපභෝගී ලී බඩු යෙදුවා. ඔහු මේ වෙනුවෙන් පිස්සුවෙන් වගේ වියදම් කළා. මාස ගණනක් යනකොට හෝටලේ වියදම ඩොලර් මිලියන 6ක් දක්වා ඉහළ ගියා. අද මුදලින් මේ ඩොලර් මිලියන 100කට සමානයි.
මේ සල්ලි බග්සිගේ නෙවෙයි. මේවා මාෆියා නායකයින්ගේ කළු සල්ලි. මේ අතරේ නිව්යෝක් වල හිටපු මාෆියා නායකයින්ට ලකි ලුසියානෝ සහ මය ලෑන්ස්කිට ඔත්තුකරුවන්ගින් ආරංචියක් ලැබුණා. ඒ තමයි බග්සි හෝටලය හදන මුවාවෙන් සල්ලි හොරකම් කරනෝ කියන එක. බග්සිගේ පෙම්වතිය වූ වර්ජීනියා හිල් නිතරම මුදල්මලු රැගෙන ස්විට්සර්ලන්තයට යන බවට ඔවුන් සැක කළා. තමන්ගේම මිතුරෙක් තමන්ගේ සල්ලි හොරකම් කිරීම ගැන මාෆියා නායකයින්ද දැඩි කෝපයක් ඇති වුණා. 1946 දෙසැම්බර් 26 වෙනිදා ෆ්ලැමිංගෝ හෝටලය විවෘත කළා. නමුත් එදා දවස බග්සිට සාපයක් වුණා. එදා කාන්තාරයට ධාරානිපාත වැස්සක් වැස්ස නිසා විදුලිය විසන්දි වුණා. හෝටලේ කාමර භාගයක්වත් හදලා ඉවර වෙලා තිබුණේ නැහැ. ආරාධනා කළ හොලිවුඩ් නළු නිලියන් බොහෝමයක් ආවේ නැහැ. එදා රෑ හෝටලය විශාල පාඩුවක් ලැබුවා. මේ අසාර්ථකත්වය නිසා මාෆියා නායකයින් තීරණයක් ගත්තා. ඔවුන් 1946 දී කියුබාවේ හවානා නුවරට රහසිගතම රැස් වුණා. මෙය ඉතිහාසයේ හැඳින්වෙන්නේ හවානා සමුළුව, හවානා කොන්ෆරන්ස් කියලා. එහිදී බග්සිගේ ළඟම මිතුරා වූ මය ලෑන්ස්කි ඔහු වෙනුවෙන් කතා කළත් හෝටලය දිගින් දිගටම පාඩු ලැබීම නිසා අවසානයේ බග්සිව ඝාතනය කිරීමට නියෝගය නිකුත් වුණා. වසර ගණනාවක් තිස්සේ අනුන්ම මරා දැමූ බග්සිගේ මරණ වරන්තුව එදා හවානා නුවරදී අත්සන් කෙරුණා. 1947 ජුනි 20 වෙනිදා රාත්‍රිය උදා වුණා. මේ වෙද්දී ෆ්ලැමිංගෝ හෝටලය යම්තාක් දුරට ලාභ ලබමින් තිබුණ නිසා බග්සි හිතුවේ ඔහුගේ ජීවිතය ආරක්ෂිතයි කියලා. එදා රාත්‍රියේ ඔහු හිටියේ කැලිෆෝනියාවේ බෙවර්ලි හිල්ස් වල පිහිටි ඔහුගේ පෙම්වතියගේ මන්දිරයේ. එදා වර්ජීනියා හිල් ගෙදර හිටියේ නැහැ. බග්සි තනියම සෝෆා එකේ වාඩි වෙලා ලොස් ඇන්ජලිස් ටයිම්ස් පත්තරේ කියවමින් හිටියා. ඔහු ජනේලයේ තිරරදි දාලා තිබුණේ නැහැ. එය තමයි ඔහු කළ අවසන් අත්වැරැද්ද. හරියටම රාත්‍රී 10:40ට පමණ පිටත අඳුරේ සැගවී සිටි ඝාතකයෙක් ජනේලය හරහා වෙඩි තැබුවා. M1 වර්ගයේ රයිෆලයකින් නිකුත් වූ උණ්ඩ කිහිපයක් බග්සිගේ සිරුර පසාරු කරගෙන ගියා. පොලිස් වාර්තාවලට අනුව එක් උණ්ඩයක් කෙලින්ම ඔහුගේ හිසට වැදුනා. එම පහර කොතරම් දරුණුද කියනවා නම් ඔහුගේ දකුණු වැස එම ස්ථානයේදීම සම්පූර්ණයෙන්ම විනාශ වී ගියා. ලස් වේගස් සිහිනය දුටු මිනිසා ලේවිලක් මැද පත්තරය අතේ තියාගෙනම එම ස්ථානයේදීම මිය ගියා. අද වෙනකම්ම බග්සිව මැරුවේ කවුද කියලා පොලිසිය නිල වශයෙන් හොයාගෙන නැහැ. බග්සි මියගොස් හරියටම විනාඩි 20ක් යන්න කලින් ලස් වේගස් වල ෆ්ලැමිංගෝ හෝටලයට මාෆියාවේ තවත් කණ්ඩායමක් ඇතුළු වුණා. ඔවුන් එහි පාලනය බලහත්කාරයෙන් අතට ගත්තා. බග්සිගේ මරණයත් එක්කම ඔහුගේ සීලු දේපල මාෆියාවට හිමි වුණා. බග්සිගේ අවමංගුලට සහභාගී වුණේ ඔහුගේ පවුලේ ඥාතීන් 5 දෙනෙක් විතරයි. ඔහු වෙනුවෙන් සාද පැවැත් වූ හොලිවුඩ් තරු හෝ දේශපාලකීන් කිසිම කෙනෙක් එදා ආවේ නැහැ. නමුත් අද ලස් වේගස් දෙස බලන්න. එය ලෝකයේ ධනවත්ම සහ කාර්යබහුලම නගරයක්. කාන්තාරයක් මැද එවැනි නගරයක් හැදුවොත් මිනිස්සු එයි කියලා මුලින්ම විශ්වාස කළේ බග්සි සීගල්. ඔහු මිනිමරුවෙක් බව සත්‍යයක්. ඔහු අපරාධකරුවෙක් බව සත්‍යයක්. නමුත් ඉතිහාසය ඔහු ගැන ලියවී ඇත්තේ වෙනත් නමකින්. අදටත් ෆ්ලැමිංගෝ හෝටලේ ගල් පුවරුවක ඔහුගේ නම කොටා තිබෙනවා. ඒ නිසා කවුරු මොනව කිව්වත් බග්සි සීගල් තමයි නූතන ලස් වේගස් නගරයේ පියා.